අපේ කම්පියුටර් එකෙන් තවත් කෙනෙකුගේ කම්පියුටර් එකට ලොග් වෙන්න පුළුවන් නම් තවත් කෙනෙකුගේ කම්පියුටර් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් පාලනය කරන්න පුළුවන් නම් මම හිතන්නේ අපි හැමෝම ඒකට කැමතියි. ඉතින් අද මම ලෑස්තින්නේ ඔයාලට කියලා දෙන්න කොහොමද තමන්ගේ කම්පියුටර් එකෙන් තවත් කෙනෙකුගේ කම්පියුටර් එකක් පාලනය කරන්නේ ලොග් වෙන්නේ කියලා. දැන් ඔයාලා බලන්න ඇති ඇයි එහෙම ලොග් වෙන්නේ කියලා. ඔයාලා දන්නවා මේ වෙනකොට ගොඩක් අය work from home ගෙදර ඉඳන් තමයි වැඩ කරන්නේ. ඒ වගේම online classes වගේ කරනවා. ඒ වගේම තරුණ මහලු වැඩිහිටි පොඩි මේ හැමෝටම පරිගණකය පාවිච්චි කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් එතකොට සමහර වෙලාවට මේ පරිගණකය ගැන තාක්ෂණය ගැන වැඩි දැනුමක් නැති අයට ඔයාලට ඕන තරම් උදව් කරන්න සිද්ධ වෙනවා. එතකොට කෝල් එකක් අරන් කිව්වම අර කොබන්න මේ කොබන්න මෙතනට යන්න කියලා ඇත්තටම සමහර විට ගොඩක් වෙලාවට මේ උපදේශ ඔයාලට දී ගන්න බෑ. ඉතින් හිතලා බලන්න මේ වගේ වෙලාවට ඔයාලට පුළුවන් නම් ඒ වැඩිහිටි කෙනෙකුට එහෙම නැත්නම් පොඩි කෙනෙක්ට වෙන්න පුළුවන් තාක්ෂණය ගැන දැනුම නැති කෙනෙකුට වෙන්න පුළුවන්. එයාට පුළුවන් කියන්න පුංචි software එකක් install කරගන්න ඊට පස්සේ මට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකට සම්පූර්ණයෙන්ම log වෙලා ඔයාට ඕන දේ කරලා දෙන්න කියලා ඔයාට අවශ්‍ය වැඩේ කරලා දෙන්න. ඉතින් ඒ වගේම බය වෙන්න එපා මේකේ fully control එක ඔයාලා දෙන්නටම තියෙනවා. ඒ කියන්නේ ඔයාලා log වුණා කියලා අනිත් කෙනාට පෙන්නනවා. එයාට ඕන වෙලේක ඔයාට disconnect කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. මම හිතන්නේ ගොඩක් අය දන්නවා නොදන්න අය වෙනුවෙන් අද අපි කතා කරන්න යන්නේ ගොඩක් කෙටියෙන් TeamViewer වලින් කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් පළවෙනි දේ තමයි TeamViewer කියන software එක ඔයාගේ කම්පියුටර් දෙකටම install කරගන්න සිද්ධ වෙනවා. උදාහරණයක් විදිහට ඔයාගේ තමන්ගේ පරිගණකයටත් ඔයාලට TeamViewer කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේක download කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති පරිගණක වලට වගේම ෆෝන් වලටත් මේක තියෙනවා. අද මම Windows පරිගණකයකට කොහොමද install කරන්න කියලා තමයි කියලා දෙන්නේ. ඔයාගාව Mac එකක් තිබුණත් Linux එකක් තිබුණත් අවුලක් වෙන්නේ නැහැ. මේ හැම platform එකකටම මේගොල්ලෝ මේක දීලා තියෙනවා. download කරලා install කරගන්න හරිම lazy. සුබුරුදු විදිහට next කරන් ගිහිල්ලා finish කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයා මතක ඇතුව මෙන්න මේ තියෙන options වලින් ඔයා මේක තනි පුද්ගලයෙක් විදිහට තමයි, ඒ කියන්නේ business එකක් නෙමෙයි, ඔයා individual person කෙනෙක් විදිහට තමයි මේක පාවිච්චි කරන්න කියන එක select කරන්න ඕනේ. එච්චරයි. ඔයාගේ කම්පියුටර් දෙකටම මේක කරන්න. ඉතින් ඕක තමයි මේකේ තියෙන සරලභාවය. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාලට පෙන්නනවා user ID එකකුයි password එකකුයි. දැන් මේ ඔයාගේ පරිගණකය කියලා හිතන්නකෝ මේ MSI එක. ඒ වගේම ඔයා ලෝකේ කොහේ හරි ඉන්න අනිත් කෙනාගේ පරිගණකයටත් මේක ඉන්ස්ටෝල් කරලා පස්සේ එයාටත් user ID එකකුයි password එකකුයි පෙන්නනවා. දැන් මේක හොඳටම ප්‍රමාණවත් අපිට මේක කනෙක්ට් වෙන්න. එතකොට ඇත්තටම ඔයා කෝල් එකක් දීලා එයාගෙන් අහන්න ඕනේ ඔයාගේ user ID එකයි password එකයි මට කියන්න කියලා විතරයි. දැන් උදාහරණයක් විදිහට එයා ඔයාට කියන user ID එක. එතකොට partner ID එක ඔයාට මෙන්න මෙතන type කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන remote control කියන එක click කරලා ඔයාට connect වෙන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ තමයි password එක අහන්නේ. ඒ වගේම ඔයා දැන් password එකත් එයාට කියලා ගෙන්නගෙනනේ තියෙන්නේ. ඔයාට පුළුවන් මෙතන password එක ගහලා මේ විදිහට connect කරන්න. එතකොට සම්පූර්ණයෙන්ම එයාගේ display එක screen එක ඔයාට මේ විදිහට share වෙලා තියෙන්නේ. ඇත්තටම ඔයාට පේනවා ඉතින් mouse එක වුණත් keyboard එක වුණත් ඔයාට ඕන විදිහට තමයි එයාගේ computer එකේ වැඩ කරන්නේ. මෙතනදී ඔයාට අවශ්‍ය වෙන්නේ මේ computer දෙකම internet එකකට connect වෙලා තියෙන්න විතරයි. එකම Wi-Fi network එකේ තියෙන්න ඕනෙත් නැහැ. එකම user ID පාවිච්චි කරන්න ඕනෙත් නැහැ. කොහොම හරි මේ කම්පියුටර් දෙකම ඉන්ටර්නෙට් කනෙක්ට් වෙලා තිබුණා නම් හොඳටම ප්‍රමාණවත්. දැන් ඔන්න ඔයාට පුළුවන් ඔයාගෙන් උදව් ඉල්ලන කෙනාගේ කම්පියුටර් එකට ගිහිල්ලා එයාගේ ෆයිල්ස් ඕනනම් චෙක් කරන්න පුළුවන්, ඒවා අයින් කරන්න පුළුවන්, ඩිලීට් කරන්න පුළුවන්, සෙටින්ග්ස් හදන්න පුළුවන්. ඔයාට සම්පූර්ණ ඇක්සස් එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. හැබැයි මේක ඔයාලා දෙන්නගෙන් ඕනම කෙනෙකුට ඕනම අවස්ථාවක මේක මේ විදිහට ස්ටොප් කරලා මේක ඩිස්කනෙක්ට් කරලා දාන්න පුළුවන් විදිහට තමයි මේ app එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් ලේසියෙන්ම මේ වගේ ෆයිල් ෂෙයා කරන්න පුළුවන් පහසුකමත්. ඒ වගේම ඔයාලට වෙන තවත් ෆීචර්ස් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් remote management, ඒ වගේම මේකේ දැන් meetings යන්න පුළුවන්. ඒ වගේම computers and connect කියලා වෙනම ෆීචර් එකක් තියෙනවා. chat කරන්න පුළුවන්. AR ගැන කියනවා සහ තවත් solutions ගොඩක් TeamViewer හරහා දීලා තියෙනවා. ඉතින් අද අපි කතා කරේ කොහොමද කම්පියුටර් දෙකක් මේ විදිහට connect කරලා එක කම්පියුටර් එකකට තවත් කෙනෙක් log වෙන්නේ කියලා. අත්‍තරම දැන් මේ පැත්තෙන් මේ පැත්තට විතරක් නෙමෙයි. ඔයාලට ඕන නම් මෙයාටත් පුළුවන් ඔයාගේ username ID දුන්නම එයාටත් පුළුවන් ඔයාගේ කම්පියුටර් එකට log වෙන්න. ඉතින් මේ වගේ ගොඩක් දේවල් මෙතන කතා කරන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලනවා කොහොමද මේ විදිහට තවත් කෙනෙකුගේ iPhone එකට හෝ Android phone එකකට connect වෙන්නේ කියලා. මේ වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා, යාළුවෝ වෙනුවෙන් share කරන්න. ඒ වගේම මේ වගේ තවත් apps තියෙනවද? ඔයා software පාවිච්චි කරනවද? පල්ලෙහා comment section එකෙන් දාන්න. Chanux Bro subscribe කරන්න, Instagram එකේ follow කරන්න. ඊගොල්ලෝ සිංහල Geek Show එකෙන් අලුත් දේවල් ගොඩක් අරන් ඉක්මනට හම්බ වෙමු.